දුබයි වලට විසිට් වීසා දෙන්නේ නැද්ද? ලංකාවේ අයට දැන් දුබයි වලට එන්න බැරිද? හුඟක් අය මට මැසේජ් කරලා අහනවා අයියේ මේ මොකද්ද අපේ වීසා එක රිජෙක්ට් වෙනවා කියලා. ඒකට හේතුන් හුඟක් තියෙනවා. මම මේ වීඩියෝ එකේ පොඩියට මං කියන්නම් මොකද්ද කියලා. එකක් තමයි ඔයාලගේ හොඳ ට්‍රැවල් හිස්ටරි එකක් තියෙන්න ඕනේ. දැන් දුබයි එනවා නම් හේතුව මොකද්ද කිව්වොත් දැන් ඉස්සර වගේ නෙමෙයි හුඟක් චෙක් කරනවා. ඒ කියන්නේ ඔයාලා ඇට්ලීස්ට් ඇවිල්ලා වෙන රටකට ට්‍රැවල් කරලා තිබ්බොත් දුබයි එනවා නම් ඒක ලේසි ඔයාලගේ වීසා එක ඇක්සෙප්ට් වෙයි. ඇන්ඩ් තව දෙයක් තමයි ඔයාලා ඇවිල්ලා මේ එනකොට ඒකට අයිති දේවල් තියෙනවා. ඒ කියන්නේ ඔයාලගේ කොයිද කියලා ඔයාලා නවතින්නේ ඇන්ඩ් ඔයාලගේ ටිකට්ස් කොහමද හැමදේම ඔරිජිනලි ඔයාලා බුක් කරලා තියෙනවා. ඒව ඔක්කොම දැන් දුබයි එකට එනවා නම් අනිවාර්යෙන් එයාලා චෙක් කරනවා. ඒකත් අමතරව ඔයාලා ගිය මාසේ පාස්පෝට් අරගෙන මෙන්න මේ මාසේ ඉන්න දඟලනවානේ. අන්න ඒ වගේ වෙලාවට මේ අලුත් පාස්පෝට් වලට රිජෙක්ට් වෙන ප්‍රමාණය වැඩි. මේක ගැන මම තව ඩීටේල් එක්ක මම වීඩියෝ එකක් දෙන්න කැමති. මගේ YouTube channel එකේ Dilip_DXP කියන එක දැම්ම ගිහිල්ලා subscribe කරගන්න. මේ සතියේ මම මේ ගැන සම්පූර්ණ වීඩියෝ එකක් දෙනවා. ඔයාලා ඔක්කොටම දැම්ම.